අදත් අයිබෝන් කියලා පිළිගන්නවා emoney help YouTube channel එකත් එක්ක තුලා ඉන්න සියලු දෙනාම අන්තර්ජාලයේ මුදල් හොයන ඔයාලට ඔන්න අලුත්ම ඇප්ලිකේෂන් එකක් ඇවිල්ලා තියෙනවා PayPal dollars හොයන්න. ඉතින් මේ ඇප්ලිකේෂන් එකෙන් අපිට පුළුවන් ඩොලර් 5 ඉඳන් withdrawal එක ලබා ගන්න 100% ෂුවර් ඇප්ලිකේෂන් එකක්. ඉතින් ඇප්ලිකේෂන් එකට ගිහිල්ලා බලමු අපි මේ ඇප්ලිකේෂන් එක කොහොමද රෙජිස්ටර් වෙන්නේ සහ මේ ඇප්ලිකේෂන් එක කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක කොහොමද ස්කිප් කරන්න නැතුව බලන්න. මොකද ස්කිප් කරොත් ඔයාලට මේකෙන් හොයන සල්ලි withdraw කරගන්න බැරි වෙයි. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් ඊට කලින් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න අමතක කරන්න එපා. අනිවාර්යෙන් bell icon එකත් click කරලා තියාගන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි මුලින්ම ඔයාලා කරන්න ඕනේ මම description එකේ app එකේ link එක දාලා තියෙනවා. link එකෙන් ගිහිල්ලා application එක download කරගන්න පුළුවන්. මම application එක open කරගන්නම්. හරි application එක open කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තමයි පෙන්නන්නේ. ඉතින් ඔයාලට මෙන්න මෙතන මේ option එක නම් පෙන්නන්නේ නැහැ withdraw option එක. ඔයාලා මුලින්ම කරන්න ඕනේ ඒකට මෙන්න මෙතන invite option එක touch කරලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන ඔයාලගේ open කරලා ඇති code එකක් ගහන්න. මම දැන් මේ code එක ගහලා තියෙන ඉන්න මගේ යාළුවාගේ මට පෙන්නන්නේ නැහැ invite code එක දෙන්න. ඉතින් ඔයාලට මෙන්න මෙතනදී invite code එක ගහන්න. ඉතින් ඔයාලා මේ screen එකේ වැටෙන invite code එක නිවැරදිව type කරගන්න. ඔයාලට පුළුවන් ඒක නිවැරදිව type කරලා අංක අකුරු නිවැරදිව capital simple type කරලා ඔයාලට පුළුවන් එතන තියෙන get කියන දන touch කරන්න. ඊට පස්සේ ඔයාගේ withdraw option මෙන්න මේ වගේ පළලෙන් open වෙයි. ඊට පස්සේ මම කියලා දෙනවා කොහොම මේ application එකේ වැඩ කරන්න කියලා. ඉතින් මෙතනදී ඔයාලට level 5ක් complete කරන්න ඕන මුලින්ම. ඉතින් මෙන්න මෙතන touch කරලා ඔයාලට පුළුවන් ඒ level 5 complete කරන්න. මම කියලා දෙනවා කොහොමද කරන්න කියලා. දැන් මම level 6ක් complete කරලා ඉවරයි. මම 7 වෙනි level එකට ගිහලා පෙන්නන්න මොකද කරන්න තියෙන්නේ කියලා. හරි අපිට තියෙන මෙන්න මේ වගේ ඒවා ටච් කරන්න. ටච් කරපුවාම මේ එක වගේ ඒවා මෙන්න මෙතෙන්ට වැටෙනවා. ඉතින් එක වගේ තුනක් එක ළඟට වැටුනහම ඒවා පුපුරලා යනවා. ඊට පස්සේ අපිට ඒවා පිපිරෙනකම් ටච් කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපේ level එක complete වෙනවා. මම එකක් කරලා පෙන්නන්නම්. ඒ වගේම අපිට මේ වගේ ඩොලර් කූපන් උත් හම්බෙනවා. මේවා ටච් කරගෙනනකොට හරි අපේ level එක complete කරගත්තට පස්සේ අපිට මෙන්න මේව තමයි පෙන්නන්නේ. ඊට පස්සේ අපිට continue කරලා අපේ ඊළඟ level එකට ගියන්න පුළුවන්. මම දැන් home button එක touch කරලා home එකට යනවා. හරි ඊට පස්සේ එහෙම තමයි ඔයාලට මේකේ claim කරගන්න තියෙන්නේ. ඒ වගේම තමයි මේ වගේ box open වෙනවා. ඒකට අපි address එක බලන්න ඕනේ. මම ඒකත් play කරලා පෙන්නන්නම්. ඔයාලට මේ වගේ ad එකක් play වෙයි. ඉතින් application එක ගොඩ කරද්දී මේ වගේ ad play වෙනවා. මොකද මේ ad වලින් තමයි ඔයාලට මුදල් හම්බෙන්නේ. ඇඩ් එක ස්කිප් කරගන්නවා. හරි මේ විදිහට තමයි ඔයාලට මේකේ ගේම් එක ප්ලේ කරලා ඩොලර්ස් කූපන් හොයන්න තියෙන්නේ. හරි මම දැන් කියන්නම් කොහොමද මේකේ withdrawal අපි ලබා ගන්න කියලා. ඉතින් මෙන්න මෙතනට ගියාම අපේ cash out කියන දේ ටච් කරපුවාම ඔයාලට පේනවා ඇති මෙන්න මෙතනින් අපේ ඩොලර් කූපන් පේනවා redeem කරගන්න කියලා. ඉතින් මෙතනදී හම්බෙන්නේ level 5 complete කරගමන් අපිට redeem කරගන්න හම්බෙනවා. දැන් මම redeem කරගන්න තියෙන එකක් ඔයාලට පේනවා ඇති date එක වැටලා තියෙනවා. ඉතින් මේකෙදි අපිට මේ කූපන් නම් අපේ PayPal ගේමට හම්බෙන්නේ අපිට පුළුවන් මේකෙන් නෙමෙයි සල්ලි හොයන්න පුළුවන්. අපිට පුළුවන් invite option එක හරහා තමයි සල්ලි හොයන්න පුළුවන්. ඉතින් මේකේ redeem කරාට මම හිතන්නේ මුදල් හම්බෙයි කියලා. මේකෙදි අපි මෙන්න මෙතන තියෙනවා ප්ලස් ලකුණත් එක්ක මෙන්න මෙතන එකපාරට ටච් කරගත්තාම ඔයාලට බලා ගන්න පුළුවන් පල්ලෙට ගියාම මෙන්න මෙතනින් තියෙනවා ඩොලර් 100ක් ඉන්වයිට්ලා මේකට ඇක්ටිව් කරගත්තොත් අපිට මෙතන රිඩීම් කරගන්න දෙනවා. ඒක රිඩීම් කරගත්තොත් අපිට අනිවාර්යයෙන්ම මේ ඩොලර් 5 කම්ප්ලීට්ලි හම්බෙනවා. ඉතින් මේකට ඔයාලා බය වෙන්න එපා. අපිට පිකෝවර්ස් වර්කර් කියලා සයිට් එකේ තියෙනවා ඔයාලා දන්නවා ඇති. ඉතින් ඒකෙදී අපිට පුළුවන් අඩු ගානකට මේක දීලා ඉන්වයිට්ලා 100 කියන එක ක්ෂණිකව හදාගන්න කිසි ප්‍රශ්නයක් නැතුව. ඒකින්ද ඉන්වයිට් ගන්න එච්චර දෙයක් නෙමෙයි දැන් ඉස්සර ප්‍රශ්නයක් වුණාට. හරි ඊට පස්සේ අපිට ඒ විදිහට තමයි මේකේ මුදල් ගන්න පුළුවන්. මම කියන්නම් මේකෙදී අපේ PayPal account එක add කරනකොට මම මෙතන touch කරලා පෙන්නන්නම් ඔයාලට. මම මේක redeem කරලා මෙන්න මේ වගේ තමයි අපේ PayPal එක add කරන්න එන්නේ. ඔයාලා redeem කරනකොට තමයි අපේ PayPal එක add කරන්නේ. add කරනකොට මෙන්න මේ වගේ හිස්තැන් දෙයක්. ඉතින් මේ හිස්තැන් දෙකටම ඔයාලගේ PayPal email address එක දෙපාරක් type කරගන්න. මුල් හිස්තැනටත් ඒ ඔයාලගේ email එක දෙවෙනි හිස්තැනටත් ඒ email එකම දෙපාරක් type කරලා go දෙන්න. ඊට පස්සේ ඔයාලට දවස් 2ක් හෝ 3ක් ඇතුළත ඔයාලගේ මුදල්
හම්බෙනවා. ඉතින් මේ ඇප්ලිකේෂන් එක බොරුවක් නෙමෙයි. මේක හොඳ මුදල් ගෙවන ඇප්ලිකේෂන් එකක්. එහෙම හොයපු කෙනෙක් ඉන්නවා. මම එයාගේ ස්ක්‍රීන්ෂොට් එකක් මේ පැත්තකින් දාන්න. ඔයාලට බලා ගන්න පුළුවන්. ඩොලර් 5ක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකේ මේ කූපන් වලින් නම් සල්ලි හොයන්න බෑ. අපිට බලන්න මේ ඉන්වයිට් කරලා තමයි සල්ලි හොයන්න. ඉතින් ඔයාලට වීඩියෝ එක මම හිතනවා තේරෙන්නේ කියලා. වීඩියෝ හොඳ නම් ලයික් කරන කමෙන්ට් කරන ෂෙයා කරන්න. මතක ඇතුව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. එහෙනම් තව දවසක සුබ දවසක් හැමෝටම. emoney help